LPL තරඟාවලිය ආරම්භ කිරීම සඳහා සියලු කටයුතු ක්‍රීඩාංගණය තුළ සූදානම් කරමින් සිටිනවා. මේ ඔබ දකින්නේ ක්‍රීඩාංගණයේ සූදානම. මේ වන විටත් ප්‍රේක්ෂකයන් විශාල පිරිසක් ක්‍රීඩාංගණයට එකතු වෙමින් සිටින ආකාරය දැක ගන්නට හැකියාව ලැබෙනවා. මේ ක්‍රීඩාංගණය තුළ සූදානමයි ඔබට දැක ගන්නට හැකියාව ලැබෙන්නේ. මේ මොහොත වන විටත් විදුලි ආලෝක ධාරා විවෘත කර තිබෙනවා. ඒ අනුව විදුලි ආලෝක ධාරා යටතේ තරඟය පැවැත්වීම සඳහා අවශ්‍ය සියලු කටයුතු සූදානම් වෙමින් සිටින්නේ. පළමු තරඟය සමාරම්භක උත්සවය ආරම්භ කිරීමට කටයුතු සූදානම් වන්නේ ක්‍රීඩා අමාත්‍යවරයාගේ සම්ප්‍රාප්තියත් සමගින්, ඒ වගේම කණ්ඩායම් පහේම නායකයින්, ඒ වගේම ශ්‍රී ලංකාවේ දක්ෂ ගායන ශිල්පීන් රැසක් මේ අවස්ථාවට සහභාගී වීමට නියමිතයි කලාකරුවන්. ඒ වගේම අපි දකිනවා මේ මොහොත වෙනටත් මේ ඔබ දකින ඡායාරූපයෙන් පෙනී යන්නේ වීඩියෝ ඔබ දකින්නේ තරඟය සඳහා කණ්ඩායම් සූදානම් වී සිටින ආකාරය. ඒ වගේම සමාරම්භක උත්සවයේදී නිල කුසලානය විවෘත කිරීමේ අවස්ථාවත් ඔබට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. SSC ක්‍රීඩාංගණයේ රාත්‍රී 7:30 පමණ වන විට පළමු තරඟය ආරම්භ කිරීම සඳහා අවශ්‍ය කටයුතු සූදානම් වෙමින් තිබෙන ආකාරය ඔබට දකින්නට පුළුවන්කම ලැබෙනවා. මේ පිටියේ සූදානමයි අපි දකින්නේ. පිටිය සියලු කටයුතු සකස් කර අවසන්, තනඩිල්ල සූදානම් කර අවසන් ඔබට මේ දකින්න පුළුවන්කම ලැබෙන්නේ එයයි. ඒ ඔබට ඇහෙන්නේ තරගාවලිය ආරම්භ කිරීමේ සමාරම්භක අවස්ථාවයි ඔබ මෙලෙස දකිමින් සිටින්නේ.